CCTV එහෙමත් නැත්නම් ආරක්ෂක කැමරා මේ වෙනකොට අපි හැමෝම වගේ තමන්ගේ ගෙදර හෝ ව්‍යාපාර ස්ථානයේ මේවා ෆික්ස් කරලා තියාගෙන ඉන්න කැමතියි. ඔයාලා දන්නවා මේ වෙනකොට මේ ආරක්ෂාව සම්බන්ධව අපි හැමෝම වැඩිපුර හිතනවා බලනවා. නමුත් සාමාන්‍ය CCTV සිස්ටම් එකක් අපි කාට හරි කම්පැනි එකකට කිව්වොත් අපිට ඕනේ කියලා ඒගොල්ලෝ ඇවිල්ලා තැන් හොඳට බලලා ඊට පස්සේ ඊට වෙනම ක්‍රූ එකක් ඇවිල්ලා ඒගොල්ලෝ එන්න දාලා ඒගොල්ලෝ තනියම මේවා ෆික්ස් කරලා ගොඩක් ලොකු ප්‍රොසෙස් එකක් වෙනවා. නමුත් Hikvision ලගේ මෙන්න මේ පැක් එක ඔයාට ගෙදරටම ඕඩර් කරලා ඔයාටම ෆික්ස් කරගන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ මේක හදලා තියෙන්නේ. විශේෂයෙන්ම මේකේ කැමරා 4 සහ කැමරා 8 පැකේජ් එකක් තියෙනවා. ඉතින් එතකොට ඔයාලා දැනගන්න ඕනේ තමන්ගේ ගෙදරට හෝ තමන්ගේ ව්‍යාපාර ස්ථානයට අවශ්‍ය වෙන්නේ කැමරාස් කීයක්ද. එතකොට අන්න මේ කැමරාස් ටික සම්පූර්ණයෙන්ම පැක් කරලා ඔයාලට එවන්න තමයි Hikvision ආයතනය මෙන්න මේ වගේ පැකේජ් එකක් නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේක සම්පූර්ණයෙන්ම ඉන්ස්ටෝල් කරන්න ලේසි විදිහට හදලා තියෙන පැකේජ් එකක් තමයි. නමුත් ඔයාට ඕනෑම වෙලාවක Hikvision ආයතනයෙන් ඒගොල්ලන්ගේ කාව හරි ඔයාලගේ ව්‍යාපාර ස්ථානයට හෝ ගෙදරට ගෙන්නලා ඉන්ස්ටෝල් කරව ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙන විදිහකට කස්ටමර් සර්විස් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ බොක්ස් එකේ අඩංගු වෙන්නේ මොනවද? මේක ඕඩර් කරලා පස්සේ ඔයාගේ ගෙදරට එන්නේ මොනවද? මේක සරලව ලේසියෙන් ඔයාගේ අවශ්‍ය ස්ථානයට ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. මම හිතන්නේ මේ දවස්වල තමන්ගේ ආරක්ෂාව ගැන හිතන හැම කෙනෙකුටම අද වීඩියෝ එක වැදගත් වෙයි. Chanux අද මේ අපි හඳුන්වා දෙන්න යන්නේ එන් කස්ටමර්ටම කන්ෆිගර් කරගන්න පුළුවන් කැමරා සොලියුෂන් එකක්. ඔයාලටම පුළුවන් ගෙනහල්ලා සොලියුෂන් එක හයි කරගන්න. මොකද මේකෙදි වයරින් ටික එහෙමම තියෙනවා. වයර් ටික, කැමරාස් ටික, DVR එක, හાર્ඩ් ඩිස්ක් එක විතර ඔයාලා එක්ස්ටර්නල් ගන්න ඕන. ඒක අරගෙන ඔයාලටම මේක හයි කරගැනීමේ හැකියාව තියෙන සොලියුෂන් එකක් තමයි අද අපි ඔයාලට හඳුන්වා දෙන්න යන්නේ. මේක අනිත් CCTV වලින් වෙනස් වෙන්න හේතුව තමයි අනිත් ඒවා ගත්තොත් සාමාන්‍යයෙන් දැන් මේ යන ප්‍රයිස් රේන්ජස් අනුව ලොකු මුදලකට යන්න වෙනවා ඔයාලට CCTV සිස්ටම් එකක් ඉන්ස්ටෝල් කරගන්න. මේකෙදි ගත්තාම මේකෙදි තියෙන්නේ 1080p කැමරා. එතකොට ඔයාලට ලොකු බජට් එකකට යන්න ඕනේ එකින් එක වෙන වෙනම ගන්නවට වඩා මේකෙදි ඔයාලට සෙට් එකම තියෙන නිසා සෙට් එක අඩු මුදලකට ගන්න පුළුවන් වගේම එන් කස්ටමර්ටම හැකියාව තියෙනවා මේක අරගෙන ඉන්ස්ටලේෂන් එක කරගන්න. ඔයාලට මොබයිල් view එක ගන්න පුළුවන්. ඒ වගේම මේකෙදි USB බෑකප් එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට කැමරා සිස්ටම් එකේ තියෙන මොනවා හරි ඉන්සිඩන්ට් එකක් තියෙනවා නම් ඒක පෙන් එකක් through බෑකප් කරගන්න පුළුවන්. ඒ වගේම dual stream කියන ෆීචර් එක මේකට ඇවිත් තියෙනවා. ඒතර මේ යුනිට් එකට අපි 2 years warranty එකක් දෙනවා. එතකොට මේකදී අපේ දැන්ට ගන්නවා නම් අපේ ලංකා පුරාම විහිදිච්ච වෙළඳ සේවකයෝ ඉන්නවා සෑහෙන ප්‍රමාණයක්. ඒතර යාළගේ ඕනම වෙළඳ මහත්තයෙක්ගෙන් මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ ස්ක්‍රීන් එකේ පේන්නේ ඔයාලට අපේ තියෙන contact number එක. ඒතර ඔයාලට පුළුවන් මේක ඔයාලටම ගිහිල්ලා ඉන්ස්ටලේෂන් කරගන්න බැරි නම් අපිට කෝල් එකක් දෙන්න. අපි ළඟම ඉන්න වෙළඳ නියෝජිතයෝ ඔයාලට සම්බන්ධ කරලා දෙනවා. ඕන තැනකට ගිහිල්ලා ලංකාවේ ඕනම වෙලාවක ඉන්ස්ටෝල් කරගන්න අපි ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නවා. මේකෙනවා ඔයාලට පුළුවන් ඩිස්ප්ලේ කරගන්න ෂොප් එකක් තියෙනවා නම් ෂොප් එකේ ඉස්සරහා CCTV මොනිටරින් කියන ස්ටිකර් එක තියෙනවා. ඊට අමතරව තියෙනවා බොක්සස් 3ක් මේක ඇතුලේ. මේ තියෙන්නේ අපේ DVR එක. මේ කැමරා 8ක් වෙනකන් සපෝට් කරනවා. ඊට අමතරව මෙතන ගත්තාම තියෙනවා කැමරා එකට එන වයර් ට්‍රේල් ටික, කැමරා එකේ පවර් කේබල් ටික, මේන් පවර් කේබල් එක එනවා. ඊට අමතරව තියෙනවා කැමරාස් 4. මේකෙත් තියෙන්නේ ඒ වගේමයි කැමරාස් වලට DVR වලට යන පවර් පැක් එක. ඊටු කැමරා කේබල් 4යි, කැමරාස් 4යි. Chanux ඇත්තනවා ගත්තොත් මේකේ අපිට තියෙනවා 4 channel cameras and 8 channel cameras. එතකොට දැන් මෙතන අපි මේ දිග ඇරලා තියෙන 8 channel camera set එක. එතකොට ඒකෙදි mainly තියෙනවා DVR එක. ඊට අමතරව DVR එකත් එක්ක එන power pack එක, camera ටිකයි DVR එක connect වෙන plug එක. ඊට අමතරව mouse එක තියෙනවා, hard disk දෙක දාන cable එක තියෙනවා. ඊට අමතරව camera ටිකයි cables ටිකයි තියෙනවා. එතකොට මේ අපි පෙන්නලා තියෙන්නේ 8 channel එක. එතකොට ඔයාට මේකෙන් 4 channel එක ගත්තොත් ඔයාට හම්බෙන්නේ මේකෙන් cameras 4යි, cables 4යි, ඊට අමතරව power pack එකයි. ඊට පස්සේ අපි බලමු මේක කනෙක්ට් කරගන්න විදිය. ඒක මේ power pack එක through තමයි අපි DVR එකටයි camera එකටයි ඔක්කොටම power දෙන්නේ. මේ ඇවිත් තියෙන්නේ DVR එකට යන power cable එක. ඒක අපි DVR එකට කනෙක්ට් කරගන්නවා.
චනුක් අපි ඇත්තනම් මේක මුලින්ම කරේ DVR වල තියෙන පවර් කේබල් එකයි තියෙන පවර් එක ප්ලග් කරා. ඊට පස්සේ ඒ ටික ඔක්කොම එන්න එක පවර් පැක් එකක් තමයි අපි මේක යූස් කරන්න තියෙන්නේ. එතකොට ඒ පවර් පැක් එක ප්ලග් කරා. ඊට පස්සේ එන පවර් කේබල් එක එකට ප්ලග් කරා. එතකොට මේකෙදී හાર્ඩ් ඩිස්ක් දෙක දාද්දි මේ කේබල් දෙක අනිවාර්යෙන් ඕන වෙනවා. මොකද ඇඩිෂනල් තමයි ඒවා මේකේ හાર્ඩ් ඩිස්ක් එක ගන්න ඕනේ. මේකට හાર્ඩ් ඩිස්ක් එකක් එන්නේ නැහැ. ඊට අමතරව මේ තියෙන්නේ එන කැමරා එක. මේකෙදී ඔයාලට ඕන කැමරා පොයින්ට් එක කොතනද එතෙන්දී බිත්තේ ස්ක්‍රූ ටික විද ගන්න ස්ටිකර් එකක් ඇහිලා තියෙනවා. මේක නිසා අර ඉස්සර වගේ පෑන් වලින් මාක් කර විදින්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මේ ස්ටිකර් එක අල්ලලා ස්ක්‍රූ ටික විදගත්තා. ඊට පස්සේ ඇනෝ ටික දාගැනීමේ හැකියාව තියෙනවා. මේ තියෙන්නේ මේකට එන කැමරා එක. මේ තියෙන්නේ මේකට එන කේබල් එක. මේකේ ඔයාලට එනවා පවර් එක යවන්න පුළුවන්, data එක transfer කරන්න පුළුවන්. මේ කේබල් එක ඔයාලගේ තියෙන shop එකක් නම් shop එකේ මීටර 10ක යනකම් DVR එකේ ඉඳලා කැමරා එකට යනකම් ඔයාලට මේ කේබල් එකම යූස් කිරීමේ හැකියාව තියෙනවා. එතකොට මේක ගත්තාම හරි ලේසි කනෙක්ට් කරගන්න. මේ කේබල් එක ප්ලග් කරගද්දි මේකේ තියෙන එක පැත්තක තියෙනවා මේල් ජැක් එක. අනිත් පැත්තේ ඉන්නේ BNC ජැක් එකක්. අනිත් පැත්තේ ගත්තාම එනවා ෆීමේල් පවර් ජැක් එකයි BNC ජැක් එකයි. චනුක්ස් ඇත්තටම මේකෙත් එනවා ෆීමේල් ජැක් එකයි මේල් ජැක් එකයි. එතකොට මේකේ එන මේල් ජැක් එකේ පැත්ත මෙන්න මේ විදිහට අපි කැමරා එකට කනෙක්ට් කරගන්නවා. ඊට අමතරව මේකේ එන BNC ජැක් එක DVR එකේ මෙතන මේ තියෙන බෑක් පෝට් එකටත් පවර් ජැක් එකේ මේක ඇවිත් තියෙනවා කේබල් 8ක්. ඒක එන්නේ කැමරා 8ට. ඒකෙන් එකකටත් අපි මේ විදිහට ප්ලග් කරගන්නවා. මම හිතන්නේ මේ වෙනකොට මේක ගැන දැනගන්න ඕන හැම දෙයක්ම වගේ ඔයාලා දැනගෙන ඉවරයි. ඉතින් මට ඕන උනේ මෙන්න මෙහෙම දේවලුත් ශ්‍රී ලංකාවේ තියෙනවා කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් සුපුරුදු විදියට මේගොල්ලන් කන්ටැක්ට් කරගන්න විස්තර ඔයාලා මේ වෙනකොටත් දන්නවා. තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් Chanux bro subscribe කරන්න, Instagram එකේ follow කරන්න. තවත් මේ වගේ වීඩියෝස් බලන්න YouTube එකේ Chanux bro කියලා search කරන්නත් අමතක කරන්න එපා. ඊගොල්ලෝ සිංහල geek show එකෙන් අලුත් දේවල් ගොඩක් අරන් ඉක්මනට හම්බෙමු.